ජාතික ජනබලවේගයේ ජනාධිපති අපේක්ෂක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුරකුමාර දිසානායක මහතාගේ ජයග්‍රහණය තහවුරු කරන රට අනුරට ජනරලි මාලාවේ තවත් ජනරලියක් මිනුවන්කොටදී පැවැතුණා. ඇපේම දාස ජනාධිපති වුණාම පුතාගේ ජනාධිපති ධූරේ නළලෙ කොටලා, මහින්ද රාජපක්ෂ ජනාධිපති වුණාම පුතාගේ ජනාධිපති ධූරේ නළලෙ කොටලා, ජේ.ආර්. ජයවර්ධන ජනාධිපති වුණාම ජනාධිපති ධූරේ බෑනගේ නළලෙ කොටලා. එහෙම තමයි ඒගොල්ලෝ හිතාගෙන හිටියේ. හැබැයි දැන් මොකද වෙලා තියෙන්නේ? ලංකා ඉතිහාසයේ දේශපාලන සිතියම මුළුමනින්ම වෙනස් වෙලා ජාතික ජනබලවේගයට ජයග්‍රහණය කළ හැකි තැනකට ඇවිල්ලා තියෙනවා. හැබැයි ඒගොල්ලෝ අත්තරින්නේ ඒගොල්ලෝ තව තව අවලාද, අසත්‍ය තොරතුරු, විකෘති කරලද තොරතුරු තොග්ග කණම් ගණම් පැල කරන්න පටන් ගන්නවා. ආණ්ඩුව හදන්නේ ජාතික ජනබලවේගයට ඡන්දෙ දීපු, ජාතික ජනබලවේගයට සහය දීපු කණ්ඩායමත් එක්ක ආණ්ඩුව හදනවා. හැබැයි රට හදන්නේ අපිට ඡන්දෙ නොදුන්, මේ වෙලාවේ වෙන පක්ෂයකට ගමේ වැඩ කරන අපි එකතු කරගන්න ඕන රට හදන්න. ජයග්‍රහණයෙන් පස්සේ ගමක ඉන්න අනිත් කිසිදු පාක්ෂිකයෙකුට නියතුඩකින්වත් හානියක් වෙන්න ඉඩ දෙන්න එපා. අපි එන්නේ පලිගන්න නෙවෙයි, අපි එන්නේ කේන්ති පරිමහන්න නෙවෙයි, අපි එන්නේ ඇරියස් කවර් කරගන්න නෙවෙයි, අපි එන්නේ රට හදන්න. වංචා කරලා තිබෙනවනම්, අපරාධ කරලා තිබෙනවනම්, මහජනයාගේ දීපල හොරකම් කරලා තිබෙනවනම්, නීතිමය ලෙස තිබෙන නීති ව්‍යුහයන් ඇතුලේ පරීක්ෂණ කරලා දඬුවම් ලබා දෙන එකත් අනිවාර්යයි. ඒක යුක්තිය, ඒක සාධාරණත්වය. අපි වැඩි කරමු. වංචා දූෂණ නතර නොකොට රට ගොඩනැගීම ගැන හිතන්නවත් බැ. දුප්පත්භාවයේ පතුලටම වැටලා තියෙන රට අපි පෝසත් කරන්න ඕන. ආණ්ඩුව මොකද රට පෝසත් වෙන්නේ කොහොමද? කර්මාන්ත කරව තව කර්මාන්ත දාන්න ඕන. හෝටල් හිමිකරුවෙක් තව හෝටල් දාන්න ඕන. කොන්ත්‍රාත් කරව තව එළියට ගිහලා කොන්ත්‍රාත් ගන්න පටන් ගන්න ඕන. අපේ රටේ තියෙන සම්පත් මත තව ආර්ථික අවස්ථා හදන්න ඕන. එතකොට රට පෝසත් වෙනවා. අපේ අපේක්ෂාව තමයි කර්මාන්ත කරවට ව්‍යාපාරයකට, ව්‍යවසායකට සහය දීලා රටේ ආර්ථිකය උඩට ගේනවා. පගාව කොමිස් එක ඒගොල්ලෝ හිතන්නේ අයිතියක් ලෙස, ව්‍යාපාරිකයත් හිතනවා මොනවා වුණත් ඉතින් ඇමතුමා ඉඩමක් අරන් දෙන්නේ සපෝට් කරානේ, කීයක් හරි දුන්නට කමක් නැහැ. ව්‍යාපාරිකයාට කර්මාන්ත කරුවට අවශ්‍ය වෙන සහාය ආණ්ඩුව ලබා දෙන්නම්. අපිට ඇල් වතුර වීදුරුවක් අත් එපා. එහෙම මේ රටේ ආර්ථික හදන්න ඕන. ලෝක රටවල් මිනිස්සු බලා ගන්නවා. අපි මොකද වෙලා තියෙන්නේ? අපි ආණ්ඩුව හැදුවේ පවුල් බලා ගන්න, ඒගොල්ලන්ගේ ඒගොල්ලන්ගේ යාළුවෝ බලා ගන්න. ලංකාවේ පළවෙනි වතාවට ආණ්ඩුවක් හදමු, ජනතාව බලා ගන්න ආණ්ඩුව. මේ අතර ජාතික ජනබලවේගයේ ජයග්‍රහණය වෙනුවෙන් සංවිධාන කිරුණු තවත් ජනරලියක් ත්‍රිකුණාමලයේදී පැවැතුණා. ඒ ජනාධිපති අපේක්ෂක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුරකුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන්. ඒගොල්ලන්ගේ ආණ්ඩුව හදනකොට ඒගොල්ලෝ කණ්ඩ දෙනවා. ඒගොල්ලන්ගේ ආණ්ඩුව හදාගන්න ඒගොල්ලෝ කණ්ඩ දෙන්න ඕන. හරිනේ? බොණ්ඩ දෙනවා. බොණ්ඩ දෙන්න ඕන ඒගොල්ලන්ගේ ආණ්ඩුව හදාගන්න ඉතින්. ඒගොල්ලන්ගේ ආණ්ඩුව හදන්න සල්ලි දෙනවා. තහඩු බෙදනවා. රෙසිප්ලි පෝච්චි බෙදනවා. සාරි බෙදනවා. උපාසකම්මට සිල්වැක්ක දෙනවා. උපාසක තාත්තට රකුඩු දෙනවා. ජනතාවට